ලෝන් PC එකට ගැලපෙන Android emulator එක මොකක්ද කියලා ඇහුවොත් ගොඩක් දෙනෙක් කියන්නේ SmartGaGa කියලා. ඉතින් මේ SmartGaGa එකේ versions එනවා Free Fire update එකට. ඉතින් මේක official updates නොවුනත් මේක යම් content creators ලා මේ පැත්තේ වැඩ කරන අය තමයි මේ වගේ updates අපිට ලබා දෙන්නේ. ඉතින් අද ගෙනල් තියෙන Free Fire latest update එක වෙන OB36 update එකට ගැලපෙනම SmartGaGa version එක කොහොමද ඔයාගේ PC එකට install කරලා Free Fire play කරන්න කියලා. ඉතින් මේ වගේ videos බලන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා එකතු වෙන්න. හැමතිස්සෙම bell icon එක click කරොත් මම video එකක් දාපු ගමන් notification සරහා ඔයාලට ළඟට වෙගෙන ගන්න පුළුවන්. අපි යමු අද video එකට. ඉතින් යාළුවනේ වීඩියෝ යන කලින් මතක් කරන්න ඕනේ ඉතින් ඔයා Android emulator එකකට වඩා ඔයාට පුළුවන් OS එක කරන්න උදාහරණයක් විදිහට ලංකාවේ මම Drock OS වගේ OS එකක් පාවිච්චි කරනවා. ඔයාට පුළුවන් low end PC එකක් තියාගෙන Android OS එකේ maximum performance ගන්න ඔයා play කරන game එක අනුව. ඉතින් යාළුවෝ වෙනදා වගේ ඉස්සෙල්ලාම ඔයාලට පුළුවන් මේක download කරගන්න පළවෙනි comment එකේ තියෙන link එක කරා. ඉතින් මෙතනදී ඔයාට links තුනක් විතර බලා ගන්න පුළුවන්. ඒ පළවෙනි එක ඔයාට පුළුවන් emulator එකට, දෙවෙනි එක Facebook app එකට සහ තුන්වෙනි එකට Free Fire download කරගන්න link එක. ඉතින් මතක තියාගන්න මේ version එකේ Play Store එක නැහැ. ඒ වුණාට ඔයාට Google login සහ Facebook login දෙකම ගන්න පුළුවන් මේ emulator එකෙන්. ඉතින් ඔයා download කරාට පස්සේ මෙන්න මේ වගේ RAR file එකක් තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ MB 190ක් විතර වෙන. ඉතින් ඔයාට පුළුවන් මේක ඉස්සලාම extract කරගන්න මේ විදියට. එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ ෆෝල්ඩර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇතුළට යන්න, මේක ඇතුළට ගියාම තවත් ෆෝල්ඩර් එකක් ඇතුළට යන්න පුළුවන් අපිට මේ විදියට. ඊට පස්සේ මෙන්න මේ විදියට අපිට බලා ගන්න පුළුවන් සරලව මුකුත් setup files නැහැ, folders කිහිපයක් විතරයි තියෙන්නේ. ඉතින් ඔයා දැන් කරන්න ඕන මෙතන මේ engine කියලා එකක් තියෙනවාට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ engine කියන එකේ තියෙනවා මේ වගේ files ගණනාවක් මෙතන. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතන launcher.exe කියලා තියෙනවා. ඉතින් මතක තියාගන්න engine කියන folder එක ඇතුළේ තමයි මේක තියෙන්නේ. ඉතින් ඔයා මේක extract කරගත්ත තැනම තියෙද්දි මේක extract කරගෙන මේ engine folder එක ඇතුළට ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන launcher.exe කියලා එකක් තියෙනවා. ඉතින් මේක ඔයා right click කරන්න, right click කරලා send to කියන එකට click කරලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් desktop create shortcut කියලා option එකක් තියෙනවා. ඉතින් මේ click කරන්න. මේ click කරාම සාමාන්‍ය icon එකක් වගේ ඔයාලගේ desktop එකට වෙනත් software එකක් වගේ සුපුරුදු විදියට desktop එකේ create වෙලා තියෙවි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කෙලින්ම මෙතනින් උනත් emulator එක මේක උඩ click කරලා on කරගන්න. ඉතින් දැන් මම යන්නේ මේක උඩ click කරලා මේක on කරගන්න. හරියල්ල ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට ඉස්සලාම අපිට mobile view එකෙන් තමයි අපිට emulator එක open වෙනව බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ටක් ගාලා load වෙයි. ඉතින් ඔයාගේ PC එකේ තියෙන performance අනුව මේක load වෙන්න යන වෙලාව ටික වෙලාවක් ගන්නවා. අපි දැන් ටක් ගාලා බලමු මේක low end PC වලට හරියනම settings ටික මොනවද කියලා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට settings options වලට ආවම මෙතන ඔයා CPU එකට ඔයා දෙන්න ඕනේ වගේ cost ගානෙන් අඩුම එකක් ඉතුරු කරලා. ඉතින් auto තියන්න මෙතන මම නම් කියන්නේ. ඊට පස්සේ RAM එකත් auto තියන්න. ඊට පස්සේ render එක DirectX දාගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. නමුත් ඔයා lag ගතියක් කියනවා OpenGL උත් try කරලා බලන්න. ඉතින් මේක PC එකෙන් PC එකේ graphic එකට වෙනස් වෙනවා. ඉතින් මම නම් මෙතන පාවිච්චි කරන OpenGL කියන එක. ඉතින් ඇත්තම කියන OpenGL කියන්නේ ඔයාගේ hardware එක accelerate වෙලා පාවිච්චි කරන DirectX කියන software mode එක. ඉතින් ඊට පස්සේ මේ ටිකෙන් මෙතනින් හදාගන්න. ඒ වගේම මම මෙතනදී tablet mode එක දෙනවා. මොකද ඒකට game එක play කරනකොටත් ලේසි. මේක හැරි තියෙන්නේ එකම විදිහකට තියෙන හින්දා. ඊට පස්සේ ඔයාගේ settings ටික හදාගෙන මෙතන ඔයාට save කියන බටන් එකට click කරන්න. ඊට පස්සේ මෙතන reboot කියන option එකට click කරාම ඔයාට මේක reboot කරලා නැවත මේ විදිහට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරියට මේ විදිහට අපිට SmartGaGa එක launch වුණා බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේකේ තියෙන settings app එක විතරයි. ඊට අමතරව Google settings ටික තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් සුපුරුදු පරිදි Android 4 තමයි මේකේ එන්නේ. ඉතින් තාමත් Free Fire කියන game එක Android 4 වලට support හින්දා අපිට තාමත් මේ වගේ අඩු low end PC වල play කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඔයාලට පුළුවන් ඉස්සලාම ඔයාගේ Free Fire download කරගන්න. ඉතින් මම නම් ඔයාලට දෙන tip එකක් විදියට අනිවාර්යයෙන්ම x86 version එක පාවිච්චි කරන low end PC එක පාවිච්චි කරනවා නම් lag නොවි play කරගන්න ගොඩක් උපකාර වෙයි. ඉතින් ඔයා තාමත් බැලුවේ නැත්නම් මගේ x86 download කරගන්න වීඩියෝ එක උඩින් වැටෙන notification එක එහෙම නැත්නම් ඔයාලට පුළුවන් YouTube එකට ඇවිල්ලා search කරන්න. එහෙම නැත්නම් channel එකේ ඔයාලට ලේසියෙන් මේ x86 version එක ගැන හොයාගැනීමේ හැකියාවක් තියෙනවා.
හරියනවාට මේක ෆ්‍රී ෆයිල් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඔයාලා ඩවුන්ලෝඩ් කරලා පස්සේ මෙන්න මේ වගේ APK ෆයිල් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේක මේ drag and drop කරගන්න SmartGaGa එකට. ඉතින් ටික වෙලාවකට පස්සේ විනාඩි 2-3කට පස්සේ ෆ්‍රී ෆයිල් එක ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් තනි APK එක විතරක් මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්න මේ SmartGaGa version එක. ඉතින් ඒකේ download link එක පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියෙනවා. ඒ වුණත් ඔයාලට පුළුවන් OBP සහ APK එක හරහා වුණත් මේකේ ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් අපි දැන් බලමු මේකේ ගේම් ප්ලේ එක. මොනවාට ප්‍රශ්න ආවොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න තවද ගන්න එපා. අපි තවත් අලුත් වීඩියෝ එකක ඉක්මනටම හම්බෙමු. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක වගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. Out of eyes tryna put me on a t-shirt. Shorty want me so bad, do your knees hurt? Yeah, I'm counting paper crowds in my beamer, in my beamer, yeah. If you want one, then you coming with a paper. I ain't texting shorty back, see you later. Yeah, you catch me on that gas, I'm a racer, yeah. Little shawty, always out of money, you ain't really got a talk, so like why you tryna stop me, yeah. Hey, nobody finna come and body me. I know what you want, but you ain't gonna come top me, what? Yeah, I gotta check, I'm finna cop a Balenciaga. Yeah, I'm living with no stress, I don't gotta kill the choppers. Double Corvette, now I'm riding with your daughter. Gucci camo vest, with the plotting, I'ma stop it. Yeah, I've been riding with a gang, I've been shot up with a thing, I've been rolling with the same shawty. Hey, I ain't capping every lane, ain't nobody stop my game, shawty wanna make it rain with me. Out of eyes tryna put me on a t-shirt. Shorty want me so bad, do your knees hurt? Yeah, I'm counting paper drop in my beamer, yeah. If you want one, then you coming with a paper. I ain't texting shorty back, see you later. Yeah, you catch me on that gas, I'm a racer, yeah. Menage à trois,